සුබ දවසක් වේවා මගේ දුවලා පුතාලා හැම දිනාටම. ගොඩක් නිර්මාණ එකතු වෙලා ඇති නේද දැන් දුවලා පුතාලගේ පාඩම් කරන මේසේ උඩ. ඇයි හැමදාම අපිත් එක්ක එකතු වෙලා දැන් ගොඩාක් නිර්මාණ හැදුවනේ. හැමදාම අපිට තියෙනවා ලස්සන රසවත් නිර්මාණ ඕනේ තරම් DP Kids එක එකතු වුණොත් දුවලා පුතාලාට හදන්න. ඉතින් අද මං හිතුවා වෙනස්ම විදිහේ හැමදාමත් අපි කරන්නේ වෙනස් නිර්මාණ තමයි. අද තවත් වෙනස් විදිහේ නෙළුම් කොළයක් උඩ ලොකු පිනුමක් පනින්න ලෑස්ති වෙන ගෙඩි පෙන්ච් එකව හදලා බලමු. ඒකට මට ඕනේ වෙනවා අපි දුවලා පුතාලා A4 බෝඩ් එකක් තියනවා නම් වැඩිය හොඳයි. නැත්නම් කොළ පාට හරි කැමති පාටකින් මේ කොළේ නෙළුම් කොළේ හදාගන්න මේ වගේ නෙළුම් කොළයක හැඩයක් කපා ගමු. ඒ වගේම කොළේට වැඩි පොඩ්ඩක් පොඩි වෙන විදිහට මේ පනින්න ලෑස්ති වෙලා ඉන්න ගෙම්බෙක්ව කොළයක ඇඳලා කපා ගන්න. ඉතින් අපේ චිත්‍ර පාඩමත් එක්ක එකතු වෙන දුවලා පුතාලාට ඉතින් මං කියලා දෙන්න ඕනේ නෑනේ මේක ලස්සනට ඇඳ ගන්න හැටි. ලස්සනට සර්ගෙන් ඉගෙන ගත්ත විදිහට මේ වගේ ගෙම්බෙක් ඇඳගෙන කපා ගන්න. ඒ වගේම තව ඕනේ වෙනවා මේ වගේ අඟලක් පළල අඟල් 10ක් විතර දිග කොළ දෙකක් ඕනේ වෙනවා. නෙළුම් කොළේ දාර හදාගන්න මේ වගේ පොඩි පටි කීපයක්. එක පැත්තකින් ටිකක් පළල වැඩි අනිත් පැත්තෙන් අඩු පටි කීපයක් ඕනේ වෙනවා. ගෙම්බි පැංචගේ කට දිව කොටස දිග දිවක් තියෙනවානේ හදාගන්න මේ වගේ දිග පටියකුත් ඕනේ වෙනවා. ඇස් වලට මම කහ පාට බෝල දෙකකුයි කළු පාට බෝල දෙකකුයි හදාගත්තා. දැන් මේ වගේ අපි මේ ගෙම්බි පැංචව ඉස්සෙල්ලා හදාගමු. ඇස් දෙක අලව ගමු. ලොකු ඇස් දෙකක් තියෙනවා මගේ මේ ගෙම්බි පැංචට. දැන් එයාගේ කට කොටස හදාගන්න අපිට පුළුවන් දුවලා පුතාලට පරිස්සමින් කතුර අරගෙන මෙන්න මෙහෙම මේකෙන් මේක රෝල් කරගන්න. එහෙම නැත්නම් පැන්සලක් අරගෙන පැන්සල දිගේ මෙහෙම ඔතා ගන්නත් පුළුවන්. අපි මේ විදිහටත් කියලා දෙමු කතුර පාවිච්චි කරන්න අමාරු අපේ දුවලා පුතාලට පුළුවන් මෙන්න මේ විදිහට පැන්සලක් වටේ මේක ඔතලා එහෙම රවුමක් හදාගන්න. පස්සේ මේකේ කෙලවර ගම් චුට්ටක් ගාලා මේකේ යටින් අලව ගමු. එතකොට ලස්සනයි. හරි. දැන් මෙයාට පොඩ්ඩක් පැත්තකින් ඉන්න කියලා අපි මේ නෙළුම් කොළේ ටිකක් තව ලස්සන කරගමු. මෙහෙම අලවල ඉවර වුණාම අපි මේ වැඩි කොටස් ටික කතුරෙන් අපේ නෙළුම් කොළේ කැපෙන්නේ නැති වෙන්න ලස්සනට කපලා අයින් කරගන්න. හරි. දැන් ඊළඟට අපි අර තව පටි දෙකක් කපා ගත්තනේ ඒක අපි මෙන්න මෙහෙම කරමු. ලොකු පිනුමක් පනින්න ලෑස්තිලා ඉන්න ගෙවි පැත්නෙක්නේ අපි හදන්නේ. එතකොට අපිට මෙන්න මේ වගේ කොටසක් හදාගත්තම මේ දුවලා පුතාලට ලේසියෙන් පුළුවන් ඒ චලනය වෙන කොටස හදා ගන්න. අපි මෙහෙම දෙකක් දෙපැත්තට මෙහෙම අලවගෙන
මෙහෙම එකක් මේ පැත්තට අනික මේ පැත්තට මෙන්න මේ විදිහට නමා ගමු. අන්තිම කොටසට ආවට පස්සේ වැඩි කොටස මෙහෙම කපලා අයින් කරගමු. අයින් කරගෙන මේකත් මෙහෙම අලව ගමු. ඊට පස්සේ මේකේ එක කොටසක් එක පැත්තක් මෙහෙම අලව ගන්න ඕනේ. අනිත් කොටස මෙහෙම ගම් ටිකක් ගාලා ගෙම්බි පැංචව අලව ගන්න ඕනේ. මෙතනින් මේ බලන්න මේ ගෙම්බි පැංචා පනිනවා වගේ පෙනුමක් එනවා නේද මෙහෙම අපි කරනකොට. හදලා බලන්න මේ වගේ ගෙම්බි පැංචෙක් චූටි දුවලා පුතාලා හරි ආස වෙයි මේකට කියලා මං හිතනවා. ඉතින් මේ වගේ කොළ ලෑස්ති කරගෙන දිගටම අපිත් එක්ක එකතු වෙන්න. අපිට කමෙන්ට් එකක් දාන්න ඔයාලා මොනවද මේ ගැන හිතන්නේ කියලා. අපේ මේ නිර්මාණ තව ඉස්සරහට මොන වගේ දේවල්ද කරන්න කැමති කියලාත් අපිට කියලා එවන්න. ඉහිල්ලා එන්නම් ආයුබෝවන්.